React series එකේ අද අපි කතා කරන්න යන්නේ conditional rendering ගැන. Conditional rendering අපි React applications හදද්දී සෑහෙන්න පාවිච්චි කරනවා. එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව කෙලින්ම යමු කොහොමද මේ conditional rendering පාවිච්චි කරලා අපි වැඩක් කරගන්නේ කියලා. එහෙනම් කෙලින්ම intro එකට යමු. අයිබෝන් වගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල ශ්‍රීනේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ conditional rendering ගැන. conditional rendering වල අපි කොහොමද React වල පාවිච්චි කරන්නේ? අපි කෙනින්ම යමු app.js file එකට. මම මෙතන variable එකක් හදනවා. හරි. මෙන්න ඕනේ මොකද්ද කියලා අපි බලමු. මට user logged වෙලා නම් ඒක read කරලා logged වෙලා නම් logged in කියලා වැටෙන්න ඕනේ. log out වෙලා නම් log out කියලා පෙන්වන්න ඕනේ. හරි. කොහොමද ඒක කරන්නේ කියලා අපි බලමු. මම හදනවා variable එකක් const logged in the කියන එක true කියලා දානවා. හරිද? variable එකක් හැදුවා. දැන් මම මේ variable එක true නම් මට පෙන්වන්න ඕනේ මොනවද h4 tag එක මෙන්න මේ ටිකේ පෙන්වන්න කියලා. දැන් අපි සාමාන්‍යයෙන් if statement එකක් දාන්නේ කොහොමද? if එකක් ඇතුලේ වරහන දාලා ඒ වරහන ඇතුලේ true statement එකනේ දාන්නේ. එහෙමනේ. true නම් ඒක ඇතුලේ වරහන සංගල වරහන ඇතුලේ තියෙන ටික තමයි run වෙන්න ඕනේ. මගේ if statement ගැන වෙනම පාඩමක් දාලා තියෙනවා. ඒක description එකේ තියෙනවා. හදිසියේදී මේ කියන දේ තේරුම් නැත්නම් ඕගලන්ට ඒ description එකේ ඒ විදිහක බලන්න පුළුවන්. right. එතකොට logged in true කියන එක තමයි එතනදී දාන්නේ. if එකක් දාලා. හරිද? ඒක මම මෙතනදී if කියලා ලියන්නේ නැහැ. මම මේක සගල වරහණක් දෙක මැද්දේ දානවා logged in නම් logged in true නම් කියලා and එකක් දානවා. and operator අපි conditional rendering පාවිච්චි කරනවා and operator එකක් එක්ක. conditional rendering අපි පාවිච්චි කරන එක දෙයක් තමයි and operator. ඒතර and operator එක ඇතුලේ දානවා අපිට ඕන tag එක h4. හරිද? එතකොට මම මේකට දානවා h4 කියලා. මම දානවා logged in කියලා. මම මේක save කරපුවාම ඔයගලන්ට පේනවා මේක true not මෙන්න මේක පෙන්නනවා. දැන් මේක true not නේ. එතකොට මේක මම false කියලා ලිව්වොත් ඒ ටෙක්ස්ට් එක පේන්නේ නැහැ. ඒ කියන්නේ h4 මෙතනට ආවද? මම මේක ඉන්ස්පෙක්ට් කරලා බලමු. අපි බැලුවොත් මේ body tag එක දිගට ඇරුවොත් මේ h4 එක නැහැ. දැන් මම මේක true කියලා දැම්මොත් දැන් පේනවද h4 එක්කෙනා ඉන්නවා. දැන් මේක false වෙච්ච වෙලාවට මම මේක false කියලා ලියන්න. h4 නැහැ. හරිද? දැක්කද? h4 එකක් නැහැ. ඔන්න ඒ කියන්නේ මේ වෙලාවේදී h4 එක ගලව ගත්තා. මොකද logged in එක false නිසා. හරි. දැන් මම මේක falseම තියන්නම්. ඒතකොට දැන් මට log out කියලා එකක් පෙන්වන්න ඕන නම් කොහොමද කරන්නේ? එහෙනම් මේකම copy කරලා මම මෙතනට දාලා මෙයාට ඉස්සරහෙන් not එක දානවා. not එකේ තේරුම මෙයාගේ දැන් මෙයා true නේ. true ගේ not එකක් ඉස්සරහින් දානවා කියන්නේ එයා false වෙනවා. ඒතර මම මට log out කියලා දැම්මොත් logged out කියලා මෙතන පෙන්නනවා. ඒතර මම මේක මේව බැලුවොත් logged out කියලා h4 tag එකේ ඉන්නවා. හරිද? එතකොට ඒකේ තේරුම දැන් මම මේ ලියලා තියෙන්නේ හරියට මේ වගේ දෙයක්. if එකක් දානවා. මේක ඇතුලේ true statement එකනේ දාන්නේ. ඊට පස්සේ ඒක ඇතුලේ condition එක true වුණොත් මෙන්න මේක පෙන්වන්න. else වුණොත් මොකද්ද පෙන්වන්න ඕනේ? මෙන්න මේ logged out කියන එක පෙන්වන්න ඕනේ. ඔන්න ඔය ටික තමයි මම මේ ලියලා තියෙන්නේ. හරිද? ඒක හරි. දැන් මම මේක මකනවා. දැන් ඔයගලන්ට හිතන්න පුළුවන් දෙයක් තියෙනවා. මොකද්ද? මේ logged in කියන එක මම h4 එකේ දැම්මා. ඒතර අපිට component එකක් හදලා component එක මෙතනට දෙන්න බැරිද? පුළුවන්. අපි නා component එකක් හදමු. මම component පාඩමක් ගැනත් වෙනම React series එකේ ගෙනලා දෙනවා. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. component කියන්නේ මොකක්ද කියලා මම මේ කිව්වේ කියන එක තේරුන්නේ නැත්තම්. හරි. මම මෙතන right click කරලා new folder එකක් හදනවා. components කියලා මම හදනවා folder එකක්. මම ඒක ඇතුලේ දානවා new file එකක්. මොකද්ද? logged in කියලා මම හදන්නම්කෝ jsx file .jsx. ඊට පස්සේ තව එකක් හදනවා මොනවද? logged out කියලා .jsx. හරිද? පළවෙනි අකුර capital
ඒ විදිහට තමයි මේක දාන්නේ. මේ හැම වචනේම පළවෙනි අකුර කැපිටල් විදිහට තමයි අපි දාන්නේ. logged in JSX එකේ මම දානවා RFCE අර React snippet එක මම install කරගත්තා ES7 plugin එක මෙන්න මෙතන. එතකොට තමයි මට RFCE මෙන්න මේ ගහපු ගාම ආවේ. මෙන්න මේ ES7 කියලා plugin එක install කරගන්න. එතකොට ඒක හරි. දැන් මේ logged in කියලා මෙතන තියෙනවා. මේක තියෙන්නේ div එකක් ඇතුලේ. මම මේක h4 කියලා දාන්නම්. මෙයාවත් h4 කියලා දාන්නම්. හරි මේක logged in space එකක් දාන්න. හරි. එතකොට ඒ වගේම මෙතනට දානවා RFCE. මේ අනිත් එක. මොකද logged out. එතකොට මෙයාට මම දානවා h4ම. හරිද? එතකොට මෙයාටත් දානවා h4. sorry h4. හරි. h4 කියලා. දැන් මම මේක close කරනවා මේක close කරනවා. දැන් මට මෙතනට පුළුවන් අර logged in එකේ හදපු component එක ගේන ඊට පස්සේ මෙතනට පුළුවන් logged out වෙච්ච component එක ගේන. ඒතර conditional rendering වලින් මට පුළුවන් component එක පවා මේ විදියට ගෙන්න ගන්න. එහෙනම් දැන් මම මේ explorer එක පොඩ්ඩක් open කරගන්නම්. logged in එක තියෙන components ඇතුළේනේ. එහෙනම් මම මේක මුලින්ම import කරගන්නම්. import කරනවා මොකද්ද මේකේ නම logged in කියලා මම දානවා from මෙහෙම single quote එකක් දාලා component/logged in. හරි. එතකොට මේ logged in කියන එක එතකොට මම මේක දානවා tag එක විදිහට මෙහෙම logged in ඊට පස්සේ අනිත් එක මම ගේනවා ඔය විදිහටම log out වලට මොකක්ද ඒකට ලියලා තියෙන්නේ මම මේකත් copy කරගන්නම් rename ගිහිල්ලා copy කරගත්තා logged out ඊට පස්සේ මේක logged out copy කරගත්තා මෙතන දාමු logged out කියලා මේක වැහුවා මේ ටික මැකුවා හරි දැන් බලන්න log out කියලා පෙන්නනවා දැක්කද දැන් logged in මම මේක true කියලා දැම්මොත් logged in දැක්කද මොකද්ද මම මේ කරේ component එකක් අපි render කරගත්තා conditional rendering පාවිච්චි කරලා හරි දැන් එහෙනම් අපි තව පොඩි වැඩක් කරමු අපි array එකක් හදමු මම ලියනවා array එක cons names කියලා අපි ලියමු John Smith කියලා අපි දාමුකෝ John Smith හරිද array එකක් තියෙනවා නම් දෙකක් තියෙනවා දැන් මට මොකද්ද වෙන්න ඕනේ මේ array නම් දෙකක් තිබ්බොත් මේ නම් දෙක මෙන්න මෙහෙම යටට පෙන්වන්න ඕනේ හරිද මම මේ කරන්න යන්නේ array එකේ නම් දෙකක් තියෙනවා ඒ නම් දෙකක් තියෙනවා නම් ඒ නම් දෙක මේ විදිහට පෙන්වනවා. හදිසේ නම් නැත්තම් no names කියලා පෙන්වන්න ඕනේ. ඒකත් if condition එකක් වගේනේ. if මේක ඇතුලේ content නැත්තම් no names. if content තියෙනවා නම් names ටික display කරගත්තා. ඔන්න ඕක තමයි කරන්න ඕනේ. එහෙනම් මම මේක මුලින්ම count කරගන්නම් variable එකට ගන්නම් names count කියලා අරගන්නම් names.length. එතකොට මේකෙදී වෙන්නේ මොකද්ද මේ array එකේ elements ගාන මෙතනට names count එකට එනවා. හරි. මම මේක save කරගත්තා. right. දැන් මට මොකද්ද වෙන්න ඕනේ? මෙන්න මේ names count එක විශාලයි නම් බිඳුවට වඩා. දැන් අපි if statement එක ලියන්නේ අන්න ඒක තමයි මෙතන තියන්නේ. විශාලයි නම් බිඳුවට වඩා එහෙනම් මොකද්ද කරන්න ඕනේ? එතකොට මම කරන්න ඕනේ මේ content ටික display කරගන්න. මම map function use කරලා තමයි වැඩේ කරන්න යන්නේ. මතකනේ මම map ගැනත් වෙනම වීඩියෝ එකක් කරලා තිනවා. ඒකත් බලන්න පුළුවන් description එකේ. names.map වරහන දානවා. ඊට පස්සේ arrow function එක දානවා. each name මේක iterate වෙන්න කියලා. arrow function එක දානවා. එතනදී මම කියනවා මෙන්න මේ නම් ටික පෙන්වන්න ඕනේ කොහොමද h2 එකක් ඇතුලේ මම දාන්නම්කෝ. මෙන්න මේ name කියලා මෙතන දාන්නම්. හරි ඊට පස්සේ මේක මම return කරගන්නම්. එතකොට තමයි මේක පේන්නේ. මම මේක save කරගත්තාම name කියලා තියෙන්නේ. මේක සංගල වරහන් ඇතුලේ තමයි දාන්නේ. හරි. John Smith. හරිද? මේක caps දාන්නම්. හරි. John Smith. දැන් මට මොකද ඊළඟට වෙන්න ඕනේ? හදිසියේදීවත් මේක බිඳුවයි නම් ඒ කියන්නේ මේකේ content නැත්තම් දැන් මම මේක මැකුවොත් මොකුත් නැහැ ඒත් no names nothing provided අර මොකක් හරි meaningful message එකක් පෙන්වන්න ඕන නම් මම මොකද කරන්න ඕනේ ඒක තමයි දැන් කරන්න යන්නේ මම ඊළඟට මම දානවා මේ විදිහට names count එක
equal 0 නම් ඒකේ තේරුම බිඳුවයි නම් මම කියනවා එතනදී paragraph එකක මම දාන්නම් paragraph එකක නෑ none provided කියලා දෙන්නම් none provided හරිද දැන් මම මේක save කරා කියලා මේක පේනවද නෑ නමුත් මම මේක මැකුවොත් none provided දැක්කද මම මෙතනට ඕනම නමක් දැම්මොත් අපි දාමු ජේන් කියලා එතකොට ජේන් කියලා පෙන්නනවා ඊට පස්සේ ඩෝ කියලා දැම්මොත් ජේන් ඩෝ අර ඒ වගේ එතකොට නම් නැත්තම් මුකුත් නැහැ කියලා පෙන්නනවා දැක්කද දැන් මම මේක සේව් කරොත් non provided අන්න ඒ වගේ මේ තමයි conditional rendering අපි an operator එක පාවිච්චි කරලා තමයි අපි ඒ conditional rendering අපි use කරේ. තව එකක් තියෙනවා ternary operators පාවිච්චි කරලා කරන විදිහක්. ඒතර ternary operators පාවිච්චි කරලා මේක කරන්නේ කොහොමද? එහෙනම් ඒක ඊළඟට බලමු. දැන් ඒකදී මම මේ විදිහට කරනවා. මම මේකම උදාහරණයක් ගන්නම් ternary operator එකක් කරන්නේ කොහොමද කියලා. මම මෙතනදී දැම්මොත් names count එක විශාලයි 0 නම් එහෙනම් මම මෙතන දානවා. 0 නම් question mark එක දාලා ඊට පස්සේ true එක තමයි මම දැන් මෙතනට ලියන්න යන්නේ. true එක දානවා මෙන්න මේව වරහනක් දානවා. හරිද? ඊට පස්සේ මේ else එක ලියන්න colon එක දාලා ඉතුරු එකට මම මේ විදියට තව round වරහනක් දානවා. මම මේක මැද්දට දානවා මෙන්න මේ ලියන කතාව. මම මේක copy කරලා මෙතනට දානවා. ඊට පස්සේ else එක ඒකට මම දානවා මෙන්න මේක. මේක දාලා save කරනවා. save කරපුවාම මම මේක කමෙන්ට් කරගන්නම්කෝ. මොකද මේ දෙකම පේනවා. හරි. දැක්කද? non provided. මම මේකට jane කියලා ලියන්නම්. එතකොට jane කියලා පෙන්නනවා. ඊට පස්සේ මම මේක to දෙන්නෙක් ගෙනවත් දැම්මොත් jane do. දැක්කද? මේ කරපු විදිහ තමයි and operator එක use කරලා conditional rendering කරපු හැටි. මේ තමයි ternary operator එක පාවිච්චි කරලා අපි මේ කරපු හැටි. මේ ternary operator එකේ තියෙන if statement එකේ කතාවම තමයි. මේක බිඳුවට වඩා වැඩි නම් count එක මේ දේ කරගන්න. ඊට පස්සේ colon එකක් දැම්මේ else එකට. මේක else එකට. මේ වැඩේ else එකේදී කරන්න. ඒ කියන්නේ බිඳුවට වඩා විශාල නැති ඕනම අවස්ථාවක් මෙන්න මේක කරන්න කියලා. ඔන්නෝක තමයි අපි මේ ternary operator use කරලා කරන්නේ. එතකොට අපි අද දෙකක් ගැන කතා කරා. ඒ තමයි and operator, ternary operator. ඒ වගේම තව කතා කරා component එකක් හදලා component එකත් අපි කොහොමද ඔය විදිහටම display කරගන්නේ කියලා. ඉතින් ternary operator පාවිච්චි කරලා component එකක් වුණත් අපිට මේ විදිහට render කරගන්න පුළුවන්. හරි. එහෙනම් මේ ටික තමයි මට අද ඕගොල්ලන්ට කියන්න දෙන්න ඕන වුණේ කොහොමද conditional rendering අපි use කරන්නේ කියලා. ඕගොල්ලන්ට මම උදාහරණයක් කිව්වොත් දැන් fetch API use කරලා අපිට product list එකක් පෙන්වන්න පුළුවන්. හදිසියේදීවත් ඒ කැටගරි වගේක් තියෙනවා. කැටගරි එකට අදාළ ප්‍රොඩක්ට්ස් නැත්තම් මේ ප්‍රොඩක්ට්ස් නැහැයි කියලා අපිට මෙසේජ් එකක් පෙන්වන්න ඕන නම් මෙන්න මේ conditional rendering වලින් තමයි ඒක අපිට කරන්න පුළුවන්. conditional rendering වලින් අපිට කැටගරි එකේ data තියෙනවා නම් අපිට මේ විදිහට පෙන්වන්න පුළුවන්. දැන් මේ map method එක use කරලා කරා වගේ හදිසියේදී ඒ කැටගරි එකේ ප්‍රොඩක්ට්ස් නැත්තම් අපිට නැහැයි කියලා අපිට දෙන්න පුළුවන් මෙසේජ් එකක් යූසර්ට. එතකොට යූසර් දන්නවා ඒ කැටගරි එක ඇතුළේ මුකුත් නැහැයි කියලා. හරි. එහෙනම් මේ ටික තමයි මට ඕන උනේ ඔයගලන්ට මේ වීඩියෝ එකේ කියලා දෙන්න conditional rendering සම්බන්ධයෙන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. වීඩියෝ එක තේරුණා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. තේරුණායි කියලා මොකක් හරි අපහැදිලි දෙයක් තියෙනවා නම් ඒකත් comment එකක් හැටියට දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.